සුපර් මොටෝ පිස්සෙක් නම් ඔයා අනිවාර්යෙන්ම දන්න ලංකාවේ ගොඩක් දෙනෙක්ගේ ඩ්‍රීම් බයික් එකක් වෙන Suzuki DRZ 400 SM bike එක ගැන හරියටම දැනගමු. තව මගෙන් ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නේ තමා මේක පදින්න කොච්චර උස වෙන්න ඕනේද කියලා. අපි ඒකත් මේ වීඩියෝ එකෙන් දැනගමු. ඉවර වෙනකම් බලන්න. එන්ජින් ඇන්ඩ් කූලින් ගැන බැලුවොත් මේකේ තියෙන්නේ 398 cc 4 stroke DOHC single cylinder එන්ජිමක්. මේකේ විශේෂත්වය තමයි liquid cooled system එක. ඒ නිසා කොච්චර දුර පැද්දත් එන්ජිම රත් වෙන්නේ නැතුව එකම විදියට පර්ෆෝමන්ස් තියාගන්න පුළුවන්. ලංකාවේ වගේ රස්නය තියෙන රටකට මේ කූලින් සිස්ටම් එක පට්ටම වටිනවා. ගියර්ස් ඇන්ඩ් টොප් ස්පීඩ් එක. ගොඩක් අය මගෙන් අහන දෙයක් තමයි මේකේ ගියර්ස් කීයද කියලා. මේකේ එන්නේ 5 speed constant mesh gearbox එකක්. 6 නැති එක සමහරුන්ට අඩුවක් වුණාට මේකේ තියෙන ටෝක් එකත් එක්ක ඒක එච්චර දැනෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේ බයික් එකේ টොප් ස්පීඩ් එක පැයට කිලෝමීටර් 145 155 වගේ සීමාවක තියෙනවා. මේක බයික් එකේ කන්ඩිෂන් මත වෙනස් වෙන්න පුළුවන්. තව මේකේ පිකප් එක තමයි ඇඟ කිලිපොලා යන මට්ටමේ තියෙන්නේ. ආයේ ඉතින් පිස්සුවක් තමයි. weight and handling ගැන බලමු. DRZ එක පදින්න මෙච්චර ලේසි ඇයි? ඒ මේකේ බර නිසා. මේකේ මුළු බර වෙන්නේ කිලෝග්‍රෑම් 146ක් විතරයි. හරිම සැහැල්ලුයි. ඒ නිසා ඕනෑම වංගුවක බය නැතුව බයික් එක නමන්න පුළුවන්. ට්‍රැෆික් එකේ වුණත් බයික් එක සෙල්ලම් බඩුවක් වගේ හසුරුවන්න පුළුවන්. බ්‍රේකින්. වේගයෙන් යනවා වගේම නතර කරගන්නත් එපායැ. මේකේ ඉස්සරහට මිලිමීටර 310 බිග් ඩිස්ක් බ්‍රේක් එකක් සහ පිටුපසට මිලිමීටර 240 ඩිස්ක් බ්‍රේක් එකක් එනවා. සුපර් මොටෝ ටයර් එක්ක එන මේ බ්‍රේකින් සිස්ටම් එක නිසා පට්ටම ස්ටොපින් පවර් එකක් මේ බයික් එකට ලැබෙනවා. හරි. දැන් මේක පදින්න ඕනේ උස ගැන බැලුවොත් අඩි 5යි 9ට වැඩි නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. කකුල් දෙකම හොඳින් බිම තියන්න පුළුවන්. බයික් එක ඕනෑම තැනක නවත්ත ගන්න ලේසි. හැබැයි මේක පදින්න අවම උස අඩි 5යි 5. ඊට වඩා කොට අයත් මේක පදිනවා. ඒත් බැලන්ස් එක වැදගත්. ඉතින් මේ වගේ බයික් ගැන තව විස්තර දැනගන්න මගේ චැනල් එක.